අයිබෝවන් සිබ්ලිංස් ක්‍රේෂන්ස් YouTube channel එකට ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා මේ වෙනකොටත් දන්නවා අද සිබ්ලිංස් ක්‍රේෂන්ස් වෙතින් අරගෙන ආවේ මොකක්ද කියලා. ඒ තමයි රසම රස සෑන්ඩ්විච් එකක්. ඉතින් මේ සෑන්ඩ්විච් එකේ තියෙන විශේෂත්වය තමයි අපි සෑමන්, චිකන්, මාළු මේ කිසිම දෙයක් යොදාගන්නේ නැතුව තමයි මේ සෑන්ඩ්විච් එක හදන්නේ. එහෙනම් මොනවාද අපි යොදාගන්න නැත්තේ? ඔව්, බිත්තර යොදාගෙනයි අපි මේක හදන්නේ. ඉතින් එහෙනම් අපි ඉක්මනින් යමු මේ විශේෂිත ඒ වගේම ඉතාම රසවත් සෑන්ඩ්විච් එක හදන්න. මුලින්ම තඹපු බිත්තර දෙකක් හොඳින් පොඩි කර ගන්න ඕනේ. ඊට අමතරව අපිට අවශ්‍ය වෙනවා පාන් පෙති, බටර්, ලුණු කුඩු, ගම්මිරිස් කුඩු, මිරිස්, බොම්බයි ලූණු, කැරට්, ඒ වගේම තඹපු බිත්තර. අපි මුලින්ම පොඩි කරගත්තු බිත්තර දෙක සහ දෙකට මැදින් වෙන් කරපු තව බිත්තර දෙකක් තමයි මෙතන තියෙන්නේ. සෑන්ඩ්විචස් 4කට අවශ්‍ය අමුද්‍රව්‍ය ටික තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයා හදන සෑන්ඩ්විචස් ප්‍රමාණය අනුව ඔයාට පුළුවන් අමුද්‍රව්‍ය ටික වැඩි කරගන්න. මුලින්ම පොඩි කරගත්තු බිත්තරයකට අපි දානවා රස අනුව ලුණු සහ ගම්මිරිස් කුඩු. ඊට පස්සේ එකතු කරගන්නවා ග්‍රේට් කරගත්තු කැරට් ටික. ඒ වගේම හීනියට කපාගත්තු බොම්බයි ලුණු ගෙඩිය. සහ පොඩියට කපාගත්තු අමු මිරිස් කරල. දැන් මේ වෙලාවේදී බටර් ටිකත් එකතු කරගන්නවා. බටර් එක තියලා තියෙන ශීතකරණේ නම් ඒ වෙලෙම එළියට අරගෙන පාවිච්චි කරන්න අමාරුයි. ඒ නිසා කාමර උෂ්ණත්වයේ ටිකක් වෙලා තියලා කූල් එක ගියාට පස්සේ බටර් ටික එකතු කරගන්න. දැන් මේ ඔක්කොම ඉන්ග්‍රීඩියන්ට්ස් කලවම් කරන්න ඕනේ හොඳට. ඉතින් මෙන්න මේ පදම එනකන් කලවම් කරන්න. මේ වගේ හොඳට ඇලෙන්න තියෙන්න ඕනේ පාන් පෙත්තේ. දැන් අපි පාන් පෙති දෙකක් අරගෙන එකට බටර් තවර ගන්නවා. පෙති දෙකේම එක පැත්තක විතරක් බටර් තවරගෙන මේ විදිහට කපාගත්තු බිත්තර බෑයක් එක පැත්තක තියලා අපි මිශ්‍රණය වටේට තියලා මේ විදිහට සකස් කරගන්නවා. මිශ්‍රණය පාන් පෙත්ත වටේම තිබ්බට පස්සේ අනිත් පැත්තෙන් පාන් පෙත්ත වහනවා. ඉතින් මේ විදිහට පාන් පෙති 4ම සකස් කරගන්න. මේ විදිහට සෑන්ඩ්විචස් 4ම අපි සකස් කරගත්තා. මේ සෑන්ඩ්විචස් වල උඩ පැත්තේ අපි බටර් තවර ගන්නවා. හොඳින් බටර් තැවරුණාට පස්සේ පෑන් එකක් ලිප තියලා මේ බටර් තැවරිච්ච පැත්තේ යටට හිටින විදිහට මේ විදිහට තියාගන්නවා පෑන් එක උඩින්. සෑන්ඩ්විච් එක පෑන් එකේ තියනකොටම උඩි තියෙන පැත්තටත් අපි බටර් තවර ගන්න ඕනේ. ඊට පස්සේ හිමීට සීරුවෙන් අනිත් පැත්ත හරවලා දෙපැත්තම මේ විදිහට රන්වන් පාට වෙනකන් අපි බැද ගන්නවා. දෙපැත්තම හොඳින් බැදුනට පස්සේ ඔයාලට පුළුවන් පෑන් එකෙන් ඉවත් කරගන්න. ඉතින් මේ විදිහට සෑන්ඩ්විචස් ඔක්කොම ටික හදාගන්න. ඉතින් බලන්නකෝ අපි හදපු සෑන්ඩ්විචස් වල ලස්සන වගේම තමයි හරිම රසයි. ඉතින් මේ විදිහට මැද්දෙන් කැපුවාම ගොඩක් ලස්සනට බිත්තර බෑ දෙක පේනවා. ඉතින් බලන්නකෝ මස්, මාළු, සැමන් මේ කිසිම දෙයක් නැතුව අපි බිත්තර වලින් විතරක් රසවත් සෑන්ඩ්විච් එකක් හදාගත්ත හැටි. ඉතින් ඔයාටත් පුළුවන් තේ බොන වෙලාවට කන්න මේ වගේ රසවත් සෑන්ඩ්විච් එකක් ගෙදරදිම හදන්න. ඉතින් අද සිබ්ලිංස් ක්‍රියේෂන්ස් වෙතින් අරගෙන ආපු වීඩියෝ එකට ඔයාලා ගොඩක් කැමති වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම අපිව තවමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ගිහින් එන්න සුබ දවසක්.